Hello guys. ඉතින් ඔයාලව අදත් සාදරයෙන් පිළිගන්නවා අපේ Dev School YouTube channel එකට. අදත් ගේම්ස් ප්ලේ කරන ඔයාලා වෙනුවෙන් ඉතාමත් වැදගත් වීඩියෝ එකක් තමයි අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයා හැමදාම දිනපතා ප්ලේ කරන ගේම්ස් ඒවා හදන්නේ කොහොමද කියලා ඔයා කවදා හරි හිතලා තියෙනවද? ඔයාටත් ඔයාගේම ගේම් එකක් හදන්න පුළුවන් කියලා ඔයා දන්නවද? ඒ වගේම මෙන්න මේ ගේම් ඩෙවලොප්මන්ට් කියන්නේ අද ලෝකේ වේගයෙන්ම වර්ධනය වන කර්මාන්තයක්. මේ ක්ෂේත්‍රයේ ලොකු කරියර් ඔපචුනිටිස් වගේම ඔබේම ගේම්ස් නිර්මාණය කරලා ලෝකෙට නිකුත් කරන්නත් ආදායමක් උපයන්නත්, ආදායමක් කියන්නේ අතිවිශාල ආදායමක් උපයන්නත් ඔයාට අවස්ථාවක් තියෙනවා. ඒත් ගේම් ඩෙවලොප්මන්ට් කියන්නේ මොකක්ද? කොහොමද පටන් ගන්නෙ? මොන සොෆ්ට්වෙයාර්ස්ද යූස් කරන්නේ? මේකට ප්‍රෝග්‍රෑමින් දැනගෙන ඉන්න ඕනද? මේ හැම ප්‍රශ්නයකටම පිළිතුරු දැනගන්න RI Studios Academy මගින් සංවිධානය කරනු ලබන නොමිලේම පවත්වනු ලබන ගේම් ඩෙවලොප්මන්ට් සෙෂන් එකට ඔයාටත් ජොයින් වෙන්න පුළුවන්. ඉතින් මේ සෙෂන් එක තියෙන්නේ හරියටම 24 වෙනි සිකුරාදා. කවද්ද? මේ මාසේ 24 වෙනි සිකුරාදා. අපි මෙන්න මේ පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ WhatsApp group link එකක් දාලා තියෙනවා. ඔයාට ඒකෙන් ඒ ගෲප් එකට ජොයින් වෙලා ඔයාට පුළුවන් මෙන්න මේ සෙෂන් එකට සම්බන්ධ වෙන්න. 24 වෙනිදා අපි මේ සෙෂන් එක පවත්වනවා. ඔයාට පුළුවන් 24 වෙනිදා මෙන්න මේ WhatsApp group එකට අපි link එක දානවා. ඔයාට පුළුවන් එතනින් ජොයින් වෙලා මෙන්න මේ ගේම් ඩෙවලොප්මන්ට් සම්බන්ධයෙන් ඔයාට තියෙන සියලුම ප්‍රශ්න විසඳ ගන්න. ඒ කියන්නේ මේ සෙෂන් එකේදී ඔයාට පුළුවන් ගේම් ඩෙවලොප්මන්ට් කියන්නේ මොකක්ද, ගේම් එකක් නිර්මාණය කරන සම්පූර්ණ ක්‍රියාවලිය දැනගන්න. ඒ වගේම අද ගේම් ඉන්ඩස්ට්‍රි එකේ තියෙන කරියර් ඔපචුනිටිස්, ගේම් ඩෙවලොපර් කෙනෙක් වෙන්න පටන් ගන්න හොඳම මාර්ගය මොකක්ද? ඔයා O level student කෙනෙක් වුණත්, A level student කෙනෙක් වුණත්, යුනිවර්සිටි ස්ටුඩන්ට් කෙනෙක් වුණත්, ඔයා IT field එකේ දැනට ඉන්න කෙනෙක් වුණත්, ගේමින් වලට ආස ගේමර් කෙනෙක් වුණත් මේ සෙෂන් එක මේ ඔයාලා හැමෝ වෙනුවෙන්ම. එහෙනම් මං පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන WhatsApp group එකට ගිහිල්ලා අදම ජොයින් වෙන්න. අපේ මෙන්න මේ 24 වෙනිදා තියෙන ෆ්‍රී ගේමින් ඩෙවලොප්මන්ට් සෙෂන් එකට. හරි. එහෙනම් මේ වීඩියෝ එක ඔයාගේ යාළුවෙක්ටත් වැදගත් වෙයි කියලා හිතෙනවා නම් අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. මං පල්ලෙහා RI Studios Academy එකේ WhatsApp group එක දාලා තියන්නම්, ඒකට ජොයින් වෙන්න. එහෙනම් මේ වගේම වැදගත් වීඩියෝස් ඔයාලට ඉතාම ඉක්මනින්, මේ වගේම වැදගත් වීඩියෝ එකක් ඔයාලා ළඟට ඉතාම ඉක්මනින් අරන් එන බලාපොරොත්තුවෙන් අදට සමුගන්නවා. ඉගෙන ගන්න ඔයාලා හැමෝටම ජය වේවා.